සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න අදත් මම මගේ හතරවන 25 රුපියල් සේල් එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මං ඔයාලට පුංචි සේල් එකක් අරන් ආවේ පිලෝ වර්ග ටිකකුත් ඇග්ලොනිමා වර්ග ටිකකුත් විතරයි. ඉතින් අපි බලමු අද මොනවද තියෙන පැළ වර්ග ටික කියලා. අංක එකෙන් තියෙන්නේ වෙනදා වගේම ලස්සන ගිගාට ප්ලාන්ට් එකක්. මේ මදර් ප්ලාන්ට් එක. මේක රුපියල් 1200 නුත් මේකේ තව තියෙනවා පුංචි ප්ලාන්ට් එකක්. මේක රුපියල් 900 නුත් තව ප්ලාන්ට් එකක් තියෙනවා. ඒක 1500 නුත් ඔයාලට මිලදී ගන්න පුළුවන්. මෙන්න මේ ලොකු ප්ලාන්ට් එක ඔයාලට 1500න් මිලදී ගන්න පුළුවන්. ඔන්න අංක දෙකෙන් තියෙන්නේ මේ ලස්සන බිලීතියා ප්ලාන්ට් එක. හතර දෙනෙකුට පස් දෙනෙකුට වගේ තමයි තියෙන්නේ. මේ බලන්න කට් කරගන්න පුළුවන්. ඔයාලට දෙපොළකින් විතර වගේ අඩි එකහමාරක් දෙකක් වගේ උසයි. මේක ප්ලාන්ට් ඔක්කොම ඒ වගේ මේක ප්ලාන්ට් එකක් ඔයාලට රුපියල් 600න් මිලදී ගන්න පුළුවන්. ඔන්න අංක තුනෙන් තියෙන්නේ මේ කොළ පාට පිලෝ වර්ගය. මහාරාණි කියලා තමයි කියන්නේ මේකට. මේක මේ ලොකු ප්ලාන්ට් එක කට් කරගන්න පුළුවන්. ඉතින් කට් මුල් ආපු මේ ප්ලාන්ට් එක ඔයාලට රුපියල් 850 ඉනුත් මේ පොඩි ප්ලාන්ට් එක කොළ තුනක් හතරක් වගේ තමයි තියෙන්නේ. මේ පොඩි ප්ලාන්ට් එක රුපියල් 350 ඉනුත් මිලදී ගන්න පුළුවන්. ඔන්න අංක හතරෙන් අද තියෙන්නේ ටිකක් මිල අධික ප්ලාන්ට් එකක්, බ්ලැක් කාඩිනල්. මේ ප්ලාන්ට් එකක් ඔයගොල්ලන්ට මේ කට් කරගන්න පුළුවන්. හොඳින් කට් මුල් ආපු මේක ප්ලාන්ට් එකක් 1200න් ඔයාලට මිලදී ගන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා නම් මේ ඊට වඩා ටිකක් ලොකු ප්ලාන්ට් එකක් තියෙනවා. ඒක 1700 මිලදී ගන්න පුළුවන්. මේ පොඩි ප්ලාන්ට් එකෙන් 5 දෙනෙකුට වගේ තියෙනවා. කැමති කෙනෙක් මැසේජ් එකක් දාන්න. මේක ප්ලාන්ට් එක 1200. අංක පහෙන් තියෙන්නේ මේ ලස්සන පර්පල් පිලෝ එක. මේ බලන්න මේක අඩියකට වඩා උස මේ හොඳින් කට් මුල් ආපු කට් කරගන්න පුළුවන්. මේකෙනුත් තියෙනවා ප්ලාන්ට් පහක් වගේ. ඔයාලා කැමති කෙනෙකුට මේක රුපියල් 550න් මිලදී ගන්න පුළුවන්. අංක හයෙන් ඔයාලට මේ ප්ලාන්ට් එක මිලදී ගන්න පුළුවන්. අඩියකටත් වඩා උසයි. ඉක්මනින් ලොකු වෙන මේක හරිම ලස්සනයි. මේකේ මේ කහ පාටයි කොළ පාටයි ප්ලාන්ට් එකකුත් තියෙනවා. මේ ඒකෙම වර්ගයක්. මේක ප්ලාන්ට් එකක් ඔයගොල්ලන්ට රුපියල් 500න් මිලදී ගන්න පුළුවන්. ඔන්න අංක හතෙන් අද ගෙනහැලා තියෙන්නේ ඔයාලට හැමෝටම පුරුදු මූන්ලයිට් පිලෝ එක. මේ ලොකු ප්ලාන්ට් එක රුපියල් 700යි. ඒකේ පැළ දෙකක් තියෙනවා. කට් කරගන්නත් පුළුවන්. මේ ලොකු ප්ලාන්ට් එකක් ඒක. මේ පොඩි ප්ලාන්ට් රුපියල් 350න් ඔයාලට මිලදී ගන්න පුළුවන්. අංක අටෙන් මේ ඇග්ලොනිමා එක. මේ ඇග්ලොනිමා එක ටිකක් මිලයි ඔයාලා දන්නවනේ. මේක රුපියල් 800යි. ඔයාලා කැමති කෙනෙක් ඉන්නවා නම් මේවයේ මිල දන්න අය මේ WhatsApp message එකක් දාන්න අංක 8. අංක නවයෙන් ඉන්නේ මේ ඇග්ලොනිමා එක. මේ මදර් ප්ලාන්ට් එක රුපියල් 350 නුත් මේ පොඩි ප්ලාන්ට් රුපියල් 200 නුත් ඔයාලට මිලදී ගන්න පුළුවන්. මේක අංක 10 මේ ඇග්ලොනිමා එක රුපියල් 400යි. අඩියකටත් වඩා උස මේ කට් කරගන්න පුළුවන්. මේක අංක 11 මේ ඇග්ලොනිමා එක අඩියකට වඩා උසයි. තුන් පොළකින් විතර ඔයාලට කට් කරගන්න පුළුවන්. මේකත් රුපියල් 400යි. මේ අංක 12 මේකත් ලස්සන ඇග්ලොනිමා එකක්. මේ බලන්නකෝ. මේ ඇග්ලොනිමා එකත් රුපියල් 400යි. මේකත් ඔයාලට කට් කරගන්න පුළුවන්. අඩියකටත් වඩා උස හොඳ නිරෝගී ප්ලාන්ට් එකක්. අංක 13න් තියෙන්නේ ඇග්ලොනිමා වර්ගයක්මයි. මේ බලන්න ඒකත් ලස්සනයි නිරෝගී ඇග්ලොනිමා ප්ලාන්ට් එකක්. මේක ඔයාලට රුපියල් 350න් මිලදී ගන්න පුළුවන්. අංක 14න් තියෙන්නේ මේ ඇග්ලොනිමා එක. ලස්සන බතික් එකක් වගේ. මේ ඇග්ලොනිමා එකත් ඔයාලට කට් කරගන්න පුළුවන්. මේකත් රුපියල්. 400න් මිලදී ගන්න පුළුවන් ඔයාලට. අංක 15න් තියෙන්නේ මේ ඇග්ලෝනිමා වර්ගය. මේකත් අඩියකටත් වඩා උසයි. මේ ප්ලාන්ට් එකත් රුපියල් 400න් මිලදී ගන්න පුළුවන් ඔයාලට. අංක 16න් තියෙන්නේ මේ ඇග්ලෝනිමා ප්ලාන්ට් එක. ඔයාලා කැමති කෙනෙකුට මේක රුපියල් 200න් මිලදී ගන්න පුළුවන්. මේක දෙපොළකින් වගේ කට් කරගන්නත් පුළුවන්. ලොකු ප්ලාන්ට් එකක්, අඩියකටත් වඩා උසයි. අංක 17න් තියෙන්නේ මේ ඇග්ලෝනිමා ප්ලාන්ට් එක. මේ හීනි දිග කොළ තියෙන. මේකත් අඩියකට වඩා උස කට් කරගන්න පුළුවන් ප්ලාන්ට් එකක්. මේකත් ඔයාලට රුපියල් 200න් මිලදී ගන්න පුළුවන්. ඔන්න අද මං ඔයාලට ගෙනාපු පුංචි විසිතුරු පැළ සේල් එක මෙතනින් අවසන් කරනවා. අදත් ඔයාලට ලස්සනයි ලාභයි කියලා හිතෙන පැළ තිබුණොත් මගේ 077 87 46 583 කියන නම්බර් එකට WhatsApp message එකක් දාලා ඔයාලගේ පැළ වෙන් කරගන්න කියලා ආදරෙන් ඉල්ලන ගමන් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි..